සුබ දවසක් මගේ ලස්සන ළමයෝ. උදා වුණු මේ අලුත් නැවුම් දවස ඔයාගේ බලාපොරොත්තු හැම දේම ඉටු වෙන ලස්සනම ලස්සන වාසනාවන්ත දවසක් වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. මං මේ කියන ස්වයං යෝජනා හැමදාම දවස් 21ක් යනකන් ඔයා කියන්න ඕනි. හරිද? ඊට පස්සේ ඔයා වෙනස බලන්නකෝ කොහොමද කියලා. මම මට ආදරෙයි. මම සතුටින්. මම ශක්තිමත්. මම නිරෝගී. මම ආකර්ෂණීයයි. මම ධනාත්මකයි. මම මට දුන්නු මේ වටිනා ජීවිතයට ස්තුතිවන්ත වෙමි. මෙතෙක් මගේ ජීවිතේ මට ලැබුණු නොලැබුණු ලැබෙන්නට නියමිත මේ සියලුම දේ වෙනුවෙන් ස්තුතිවන්ත වෙමි. මගේ බලාපොරොත්තු ප්‍රාර්ථනා මේ සියල්ල ඉටු වෙමින් පවතිනවා. ඒ සියලු දේ මට ලබා ගන්න ආශිර්වාද කරන විශ්වයට ස්තුතිවන්ත වෙමි. මට අවශ්‍ය සියලුම දේ මා වෙතට ආකර්ෂණය වෙනවා. මගේ ජීවිතයට සතුට සැනසීම සාර්ථකත්වය පමණක් ලබා දෙන විශ්වයට කෝටි ප්‍රකෝටි වාරයක් ස්තුතියි. මෙන්න මේ ස්වයං යෝජනා ටික හැමදාම දවස් 21ක් යනකන් ඔයා කියන්න. ඊට අමතරව හැමදාම ඔයාට ලැබෙන හැම දේකටම ස්තුතිවන්ත වෙන්න. ඔයාගේ ආහාර වේලට, ඔයාගේ වතුර වලට, ඔයාගේ සෞඛ්‍ය සම්පන්න ශරීරයට ස්තුතිවන්ත වෙන්න. හාද ඉතින් ළමයෝ. අද ඉඳන් හැමදේම හරි ලස්සනට සිද්ධ වෙනවා. ඔයා ගොඩාක් වාසනාවන්තයි. ඔයාට හරියනවමයි ළමයෝ. බලාපොරොත්තු ඉටු වෙනවාමයි. ඔයාගේ ජීවිතයට හිතා ගන්න බැරි තරම් ලස්සනම ලස්සන කාලයක් උදා වෙනවා ලස්සන ළමයෝ. හොඳද ඉතින්? ඔයාගේ සිතුවිලි හැම වෙලාවෙම ධනාත්මක වෙන්න. ධනාත්මක සිතුවිලි වලින් ධනාත්මක ක්‍රියාවෙන් ඔයාව පෝෂණය කරන්න. ඉතින් හරිද ළමයෝ? එහෙනම් මගේ වීඩියෝ එක අහන් හිටපු ඔයාට ගොඩාක් ගොඩාක් ස්තුතියි. ඔයා කැමති නම් ලයික් එකක් දාන්න. කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් ඔයාට ගොඩාක් ආදරෙයි හාද? පරිස්සමින් ඉන්න ළමයෝ.